ආයිබෝවන්. අද මම හැදුවේ පැස්ටා එකක්. මේක ටිකක් මං වෙනස් විදියකට හැදුව නිසා අපි බලමු හදාගන්නේ කොහොමද කියලා. වතුර එකක් රත් වෙන්න තියලා මම ඒකට එකතු කරන්නේ පැස්ටා. ඊළඟට ඒක තැම්බෙන්න වහලා තියා ගන්නවා. මම මේ වතුරේකට ලුණු ටිකකුත් දාලා තමයි ගත්තේ. ඔන්න දැන් මේ විනාඩි 10කට විතර පස්සේ මගේ මේ පැස්ටා ටික තැම්බිලා. ඒක මං පෙරා ගන්නවා. ඊළඟට මම තාච්චිය ලිපේ තියලා ඒකට මේ මාගරින් තමයි එකතු කරන්නේ. ඔයාලා කැමති තෙල් වර්ගයක් වුණත් මේකට එකතු කරගන්න පුළුවන්. ඊළඟට මම මේ එකතු කරේ තලාගත්ත සුදු ලුණු. සුදු ලුණු ටික බැදෙනකොට කපාගත්ත අමු මිරිස් බීලුණු තමයි මේ එකතු කරන්නේ. බීලුණු ගෙඩි දෙකක් විතර මම මේකට එකතු කරගන්නවා. මගේ මේ වීඩියෝ එක හොඳ නම් ලයික් කරලා කමෙන්ට් කරන්න. දැන් මේ ටිකක් වෙලා බැදෙන්න අරින්න ඕනි. ඊළඟට මම මේ කපාගත්ත කැරට් එකතු කරන්නේ. කැරට් ටිකත් මේ විදිහට බැද ගන්නවා. ගොඩක් වෙලා නෙමෙයි ටිකක් වෙලා බැදුනහම ඇති. ඊළඟට මම මේකට කෑලි මිරිස් එකතු කරනවා. මේ ලුණු නම් මම ටිකක් එකතු කරන්නේ පැස්ටා වලටත් එකතු කරලා තිබුණු නිසා. දැන් මේ බැදගත්ත ටික මේ විදිහට පැස්ටා එකට එකතු කර ගන්නවා. එකතු කරගෙන හොඳට කලවම් කර ගන්නවා. ඊළඟට මම මේ බේක් කර ගන්න පුළුවන් තැටියකට මේ ටික එකතු කරනවා. මේ එකතු කරන්නේ තක්කාලි සෝස්. ඊළඟට මේ බිත්තර දෙකක් මම මේ වෙලාවේදී එකතු කරනවා. මේ කපාගත්ත ලීක්ස්. ලුණු කොළ වුණත් මේකට එකතු කර ගන්න පුළුවන්. මොකද දැම්මේ නැහැ කියලා ප්‍රශ්නයක්වත් නැහැ. ඊළඟට මේ ග්‍රේට් කරගත්ත මොසරෙල්ලා චීස්. මේ පැස්ටා එක ගොඩක් රස වෙන්නේ මොසරෙල්ලා චීස් වලින් තමයි. දැන් මම මේක විනාඩි 10ක් උෂ්ණත්වය 180ට තියලා බේක් කර ගන්නවා. මේ තියෙන විනාඩි 10කට පස්සේ මම හදාගත්ත පැස්ටා එක. ඔයාලත් මේ විදිහට පැස්ටා එකක් හදලා බලන්න. මේක කන්න කියලා වෙනම දේවල් නම් අවශ්‍ය වෙන්නේ නැහැ. මේක විතරක් අපිට උදෑසන රැයකට වගේ ආහාරයට ගන්න පුළුවන්. මගේ මේ වීඩියෝ එක බලපු ඔයාලට බොහොම ස්තුතියි. සුබ දවසක්.